සුබ දවසක් කියලා පිළිගන්නවා SN ටෙක්නොලොජි මගේ YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Photoshop තුල drop shadow කියන effect එක භාවිතා කරලා මෙන්න මේ වගේ image එකකට shadow එකක් ඒ කියන්නේ 7 L ක් add කරගන්නේ කොහොමද කියලා. ඉතින් විශේෂයෙන් ඔයාලට මතක් කරනවා මේ වගේ Photoshop භාවිතා කරලා තවත් බොහෝ නිර්මාණ කරගන්නා ආකාරයන් සහ Photoshop තුල අපිට ඉගෙන ගත හැකි බොහෝ කරුණු කාරණා රැසක් මම ඉදිරි වීඩියෝස් වලින් කතා කරනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පුංචි දෙයයි. ඒ තමයි මගේ YouTube channel එක subscribe කරලා bell button එක all දාලා තියාගන්න එක. ඉතින් මෙතනදී ඔයාලට මේ වගේ තාක්ෂණික සහ අධ්‍යාපනික තොරතුරු රැසක් ඉගෙන ගන්න පුළුවන් YouTube channel එකක් subscribe කරලා තියාගත්තට ඔයාලට කිසිම පාඩුවක් සිද්ධ වෙන්නේ නැහැ. හරි එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම Photoshop open කරගෙන තියෙන්නේ. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් image එකක් මම open කරගෙන තියෙනවා. මෙන්න මේ image එකට තමයි මම shadow එකක් add කරගන්න හදන්නේ. ඔයාලට විශේෂයෙන් දෙයක් කියන්න ඕන. මේ girl ගේ image එකයි මේ වටේ තියෙන සුදු පාට background image එකයි වෙන වෙනම තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ සුදු පාට background image එක උඩින් තමයි මම මේ girl ගේ image එක තියලා තියෙන්නේ. මේක තනි image එකක් විදිහට තිබ්බොත් අපිට බෑ මේ girl ගේ image එකට shadow එකක් add කරන්න. ඒක නිසා ඔයාලා මතක තියාගන්න ඔයාලා මොකක් හරි image එකක් select කරගද්දී ඒ image එක PNG කියන format එකෙන් තමයි තියෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ image එක කැමති background එකක් උඩින් තියාගෙන ඔයාලගේ මේ වැඩේ කරගන්න. තව දෙයක් තමයි සුදු පාට background එකක් තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. මොකද අපි shadow එකක් add කරද්දී හොඳටම පේන්නේ මේ සුදු පාට background එකක් වුණොත් තමයි. හරි එහෙමනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම ඔයාලා බලන්න මේ layer panel එකේ උඩින්ම තියෙන්නේ girl ඉන්න image එකේ layer එක. මේ යටින් තියෙන්නේ background image එක. ඔයාලා මතක තියාගන්න ඕනම වෙලාවක අපි edit කරන්න යන image එකේ layer එක මේ layer panel එකේ select වෙලා තියෙන්න ඕන. හරි දැන් ඔයාලා මේ girl ඉන්න layer එක click කරගන්න. ඊට පස්සේ මේ layer style කියන මේ icon එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා drop shadow කියලා එකක්. අන්න ඒක click කරන්න. ඊට පස්සේ layer style කියන මේ window එක open වෙනවා. මෙතනදී අපිට මේ settings කිහිපයක් වෙනස් කරගන්න ඕන. මම මේ මෙතන settings වෙනස් කරගන්න විදිහටම ඔයාලත් වෙනස් කරගන්න ඕන කියලා දෙයක් නැහැ. ඔයාලට මේක ඔයාලගේ කැමැත්ත අනුව ගැලපෙන විදිහට බලලා වෙනස් කරගන්න පුළුවන්. මම මේ උඩින්ම තියෙන opacity කියන තැන මේ තියෙන අගය වෙනස් කරගන්නවා. ඔයාලට කෙලින්ම කොටුවේ ඔයාලට ඕන අගය ටයිප් කරන්නත් පුළුවන්. නැත්නම් මේ බාර් එක එහෙට මෙහෙට ඇදලත් මේ අගය වෙනස් කරගන්න පුළුවන්. මම මෙතනට දාගන්නවා 33ක්. ඊට පස්සේ angle කියන තැනටත් ඔයාලට කැමති විදිහට දාගන්න පුළුවන්. මම මෙතනට 79ක් විදිහට හදාගන්නවා. ඊට පස්සේ මෙතනට මම 14ක් දෙනවා. ඊට පස්සේ මේ size කියන තැනට මම දෙනවා 8ක්. ඊට පස්සේ මෙතන මේ OK බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ image එක වටේට shadow එකක් add වෙලා තියෙනවා. අපි දැන් මේක අපිට අවශ්‍ය විදිහට adjust කරගමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේ layer panel එකේ මෙන්න මෙතන drop shadow කියලා. අන්න එතනට ගිහිල්ලා ඒක උඩ ඔයාගේ mouse එකේ right click කරන්න. ඒ කියන්නේ mouse එකේ දකුණු පැත්තේ බටන් එක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් open වෙනවා. මෙතනදී ඔයාලා මෙන්න මේ create layer කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ layer panel එකේ මෙන්න මේ විදිහට අලුතෙන් layer එකක් add වුණා. ඊට පස්සේ අන්න ඒ layer එක ඔයාලා මුලින්ම select කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ keyboard එකේ Control T press කරන්න. මේක ඔයාලට මේ උඩ තියෙන menu bar එකේ edit කියන එක click කරලා මෙන්න මේ free transform කියන එක click කරලත් ගන්න පුළුවන්. නමුත් අපිට Control T press කරන එක ගොඩක් lazy සහ ඉක්මන්. මම ඔයාලට edit ගිහිල්ලා ගන්න විදිහත් කියලා දුන්නේ ඔයාලගේ දැන ගැනීම සඳහායි. හරි ඉතින් මම දැන් Control T press කරන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ image එක වටේට scale එකක් open වුණා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ keyboard එකේ Control press කරගෙන මේ shadow එක නිර්මාණය කරගන්න එක. ඔයාලා දැන් බලා ගන්න මම මේ කරන විදිහ.
හරි දැන් මම මේ ගර්ල්ගේ ඉමේජ් එකට ෂැඩෝ එකක් නිර්මාණය කරා. ඔයාලට මේ ෂැඩෝ එක වැටෙන්න ඕන කැමති පැත්තකට ඔයාලා හදාගන්න. ඔයාලට මම මේ කියලා දුන්නේ ෂැඩෝ එකක් නිර්මාණය කරගන්න විදිහ සරලව. ඉතින් ඔයාලට පුළුවන් මීට වඩා හොඳට කාලය අරගෙන හොඳ නිර්මාණයක් කරගන්න. මම ඔයාලට තව ඉමේජ් එකක් උදාහරණයක් හැටියට අරගෙන මේ ෂැඩෝ එකක් ඇඩ් කරගෙන ඔයාලට පෙන්නන්නම්. මම දැන් ඊළඟට ඕපන් කරගෙන තියෙන්නේ පුටුවක්. බලමු මේකටත් ෂැඩෝ එකක් ඇඩ් කරගෙන